ඉතින් ඔයාලා ගොඩක් සෝෂල් මීඩියාස් වල දැකලා ඇති Temu එකේ මෙන්න මේ ෆ්‍රී ඔඩර්ස් කතන්දරේ ගොඩක් වෛරල් වෙනවා. ඒ වගේම තමයි ඔයාගේ WhatsApp එකටත් එන්න පුළුවන් ලින්ක්ස් පවා මේ Temu එකේ ඔයාලට ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න කියලා වගේ. ඉතින් මොකද්ද මේ Temu කියන්නේ? කොහොමද අපි මේ Temu එකේ හරියටම ඇකවුන්ට් එකක් හදාගන්නේ? කොහොමද අපි මේ Temu එකේ ඇකවුන්ට් එකක් හදාගෙන ෆ්‍රී ඔඩර්ස් ගෙන්නන්නේ? අපි එහෙම දාන ෆ්‍රී ඔඩර්ස් ඇත්තටම එයිද? අන්න ඒ වගේ දේවල් ගැන තමයි අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. එහෙනම් ඉතින් වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් තව පොඩි දෙයක් කියන්න තියෙනවා. ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම පල්ලෙහෙන් තියෙන subscribe button එක ක්ලික් කරලා ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් all press දාලා තියාගත්තොත් තමයි ඔයාලට මම මේ දාන වගේ වීඩියෝ නොටිෆිකේෂන් මාර්ගයෙන් ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් ඉතින් වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. ඉතින් යාළුවනේ ඔයාලා මුලින්ම කරගන්න ඕනේ මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාලා තියෙන ලින්ක් එක. අන්න ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා මෙන්න මේ Temu app එක ඩවුන්ලෝඩ් කරලා ඕපන් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා Temu app එකට ආපුවම මෙන්න මේ වගේ තමයි පෙන්වන්නේ. මගේ උඩින් පෙන්නනවා මම මේ ඇකවුන්ට් එකට කලින් ලොග් වෙලා හිටපු ඇකවුන්ට් එක පෙන්නනවා. ඉතින් මට ඕන නම් ඒකෙන්ම සයින් ඉන් වෙන්න පුළුවන්. නැත්තම් ඊට පල්ලෙහෙන් තියෙන sign in with another account කියන එකෙන් මට තව ඇකවුන්ට් එකක් හදාගන්නත් පුළුවන්. ඉතින් ඔයාලට එහෙම පෙන්නන්න නැති වෙන්න පුළුවන්. ඔයාලා Temu එකට අලුත් කෙනෙක් නම් ඔයාලට කෙලින්ම ඔයාලගේ Gmail account එක දෙන්න මෙතන පෙන්නනවා. ඉතින් මම මේ account එකෙන්ම log වෙන්න ඕන හින්දා මෙතන sign in කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එන්න පුළුවන්. මෙතනින් ඔයාලගේ ෆෝන් නම්බර් එක මෙතනට ටයිප් කරගන්න පුළුවන්. මම මේ ෆෝන් නම්බර් එක ටයිප් කරගන්නම්. ඊට පස්සේ ඔයාලගේ ෆෝන් නම්බර් එකට මෙන්න මේ විදිහට කෝඩ් එකක් එනවා කියනවා. අන්න ඒක බලලා ඔයාලගේ ෆෝන් එකට එන කෝඩ් එක හරියටම මෙතන ටයිප් කරගන්න ඕන. ඉතින් මට ආපු කෝඩ් එක මම මේ විදිහට ටයිප් කරගන්නම්. හරි. ඉතින් ඔයාලට එන කෝඩ් එක හරියටම ටයිප් කරගෙන ඉස්සරහට එන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා ආපහු මෙන්න මේ U කියන එකට ආපුවාම මෙන්න මේ විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒකට ආපුවම බලා ගන්න පුළුවන් මෙතන earn reward කියලා අයිකන් එකක් තියෙනවා. අන්න ඒක ඔයාලා ක්ලික් කරගන්න ඕනේ. හරි, ඊට පස්සේ ඔයාලා ඒක ක්ලික් කරගත්තායින් පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි ඔයාලා ලොග් වෙන්නේ. ඉතින් ඔයාලට මෙතනින් යටින්ම බලා ගන්න පුළුවන් උඩ ඉඳන් දෙවෙනි එක බලා ගන්න පුළුවන් all gifts waiting කියන එක. අන්න ඒක උඩ ටච් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඒක ලෝඩ් වෙනවා. හරි යාළුවනේ, ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ ස්පින් එකක් කරන්න එන්න පුළුවන්. එතනින් ඔයාලා මෙතන win my gift කියන එක ක්ලික් කරගන්න ඕනේ. ඉතින් ඔයාලට දෙයක් කියන්න ඕනේ, මෙතනින් ඔයාලට අනිවාර්යෙන් මෙන්න මේ 100ට 100 ඔෆර් කියන එක අනිවාර්යෙන් එනවා. බය වෙන්න කිසිම දෙයක් නෑ, වෙන එකක් එයි කියලා. දැන් මටත් ආවේ 100ට 100. ආවෙන් පස්සේ මේ වගේ පේජ් එකකට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් ප්‍රයිස් එක වැඩිලා තිබ්බලා ඔක්කොම අයිටම්ස් එක ප්‍රයිස් එක 0 වුණා. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් අපිට කැමැති තුනක් තියෙනවා. අන්න ඒකෙන් කැමැති එකක් පික් කරගන්න පුළුවන්. මෙතනින් ඔයාලට තෑගි ගාන තමයි ඔයාලට සිලෙක්ට් කරගන්න එන්නේ. මෙන්න මෙහෙම මං මැද එක සිලෙක්ට් කරා. ඊට පස්සේ අපිට පෙන්නනවා මට තෑගි 4ක් ගන්න පුළුවන් කියලා. මෙයාලා ඊට පස්සේ ඊළඟ පේජ් එකට අපිව ඔටෝම ගෙනියනවා. හරි, දැන් අපිට තියෙන්නේ මේකේ ලාස්ට් ස්ටෙප් එක. මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් ඔක්කොම දැන් අපිට ෆ්‍රී කියලා වැටලා තියෙනවා. ඔයාලට කැමැති එකක් මෙතනින් සිලෙක්ට් කරගන්න පුළුවන්. මං මෙතන ඉක්මන් කරලා ඔයාලා මං මේක සිලෙක්ට් කරලා පෙන්නන්නම්. ඊට පස්සේ ඔයාලට මේක කලර්ස් බලා ගන්න පුළුවන්. අන්න ඒ වගේ ඒ වගේ. මෙතන තියෙන්නේ නම් වයිට් විතරයි. මං ඉතින් මේ වයිට් කියන එකම සිලෙක්ට් කරගෙන මෙතන මේ කන්ටිනියු කියන එක සිලෙක්ට් කරන්න. ඊට පස්සේ අපිට ඊළඟ අයිටම් එක තෝරගන්න ඊළඟ පේජ් එකට ලෝඩ් වෙනවා. හරි, මේ විදිහට අපිට ඊළඟ පේජ් එක බලා ගන්න පුළුවන්. මෙතනිනුත් ඔයාලට කැමැති එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් මම මෙතන මේ පල්ලෙහෙන් තියෙන මෙන්න මේ කීබෝඩ් එක මම මෙතනින් සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙතනිනුත් කන්ටිනියු කියන එක ක්ලික් කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා ඔටෝම ලෝඩ් වෙනවා ඔයාලගේ තුන්වෙනි ගිෆ්ට් එක තෝරගන්න තැනට. ඉතින් ඒකෙත් ඔයාලට කැමති එකක් තෝරගන්න පුළුවන්. මම මෙහෙම පල්ලෙහාට යන්න. මේ පල්ලෙහාට ගිහිල්ලා ඔයාලට මෙතනින් කැමති එකක් තෝරගන්න පුළුවන්. ඉතින් මම මෙතනින් මෙන්න මේක සිලෙක්ට් කරගන්නවා. එතනින් ඔයාලට කලර්ස් බලා ගන්න පුළුවන්. මෙතනින් මම වයිට් කලර් එක සිලෙක්ට් කරලා කන්ටිනියු දෙනවා. ඊට පස්සේ ඔයාලට ඔයාලගේ හතරවෙනි ගිෆ්ට් එක සිලෙක්ට් කරගන්න එනවා මෙතනින්. ඔයාලට ඒකෙත් කැමති එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. මම මෙහෙම කැමති එකක් තෝරගන්න. ඉතින් යාළුවනේ මම මේක තෝරගන්න මෙතනින් අපිට පුළුවන් සර්ච් කරන්න. මම මෙතනින් සර්ච් කරගන්නම් බලන්න මයික් කියලා, මයික්‍රොෆෝන් කියලා. ඊට පස්සේ අපි බලාගමු අපිට මොන වගේ මයික්‍රොෆෝන් ටිකක්ද මේකේ සිලෙක්ට් කරන්න කියලා. ඉතින් බලා ගන්න පුළුවන් ඔයාලට මෙතනින් මයික්‍රොෆෝන් ගොඩක් මෙයාලා අපිට පෙන්නනවා. ඒ වගේම තමයි ඔයාලට මෙතනින් ඕන දෙයක් සර්ච් කරලා බලා ගන්න හැකියාවක් තියෙනවා. මම මෙහෙන් පල්ලෙහාට යනවා. කැමරා හිටක් තියෙනවා ගොඩක් අඩුවට, ඒ කියන්නේ 100% ෆ්‍රී. අපිට මේකෙන් කැමරා වුණත් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. මං තව ටිකක් පල්ලෙහාට ගිහිල්ලා හොඳ එකක් සිලෙක්ට් කරගන්නම්. හරි, ඉතින් මේකෙනුත් මං මෙන්න මේ කීබෝඩ් එකෙන් ඒකෙත් අපිට කැමති කලර් එකක් තෝරගන්න පුළුවන්. මං මේ රෙඩ් කලර් එකෙන් තෝරගන්නවා. ඊට පස්සේ කන්ටිනියු කියන එකට අපිට එන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් ඔයාලට ඔයාලගේ සිලෙක්ට් කරගත්ත අයිටම් ටික පැක් කරගන්න තමයි මෙතනින් අපිට එන්නේ. ඔයාලට ඔයාලා සිලෙක්ට් කරපු පළවෙනි අයිටම් එක පැක් කරගන්න පුළුවන්. මෙතන මේ පැක් ද ගිෆ්ට් කියන එක ටච් කරලා ඊට පස්සේ අපි ටෝම දෙවෙනි අයිටම් එක ගාවට ලෝඩ් වෙනවා. ඉතින් මේ කියන දේවල් ඔයාලට ලේසියෙන් කරන්න පුළුවන්. කන්ටිනියු ඒ වගේ දේවල් ටච් කර කර ඉස්සරහට යන්න තියෙන්නේ. මම මේ කියන දේවල් ඉක්මනට ටච් කරලා ඔයාලට ඉස්සරහේදී හම්බ වෙන්න. ඉතින් ඔයාලා පළවෙනි අයිටම් තුනම මෙතන මේ පැක් කියන එක ටච් කරලා ඉස්සරහට ගියාට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට අපිට අවසාන අයිටම් එක මෙයාලා පෙන්නනවා. ඉතින් මේකෙන් අපිට අර කලින් වගේ 100% පිරෙන්නේ නෑ. මේකෙන් අපිට සාමාන්‍ය ඔයාලා අලුතෙන් ලොග් වෙන කෙනෙක් නම්, ඒ කියන්නේ මේ ටෙමු ඇකවුන්ට් එක ඔයාලා අලුතෙන්ම හදන කෙනෙක් නම් ඔයාලට මෙන්න මේකේ 99%ක් 95ක් අන්න ඒ වගේ ගාණක් තමා මේකේ පිරෙන්නේ. කලින්ම ටෙමු එක පාවිච්චි කරපු කෙනෙක් නම් ඔයාලගේ පිරෙන්නේ 90ක් අන්න ඒ වගේ තමා. ඉතින් මම මේ ඇකවුන්ට් එක කලින් පාවිච්චි කරපු හින්දා බලමු මට මේක කීයක් විතර එයිද කියලා. හරි, ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම මේ ටෙමු ඇකවුන්ට් එක කලින් පාවිච්චි කරලා තිබ්බත් මගේ මෙන්න මේක 100%ක් කියන්නේ නැතුව 99%ක්ම දැන් පිරিলা තියෙනවා. ඉතින් ඔයාලට මේ ඉතුරු එකත් පුරව ගන්න ඕන නම් මෙන්න මෙතනින් ඔයාලට මේ invite new app users කියන එක ටච් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මෙතනින් ඔප්ෂන් ගොඩක් පෙන්නනවා. කැමති ඔප්ෂන් එකක් ඔයාලා මෙතනින් ටච් කරලා ඔයාලට මේක ඔයාලගේ යාළුවන්ට ෂෙයා කරන්න පුළුවන්. ඒක යන්නේ ඔයාලගේ යාළුවන්ට ලින්ක් එකක් විදියට. ඉතින් ඔයාලට මං අර මුලින්ම වීඩියෝ එක පටන් ගද්දි කිව්වා වගේම ඔයාලට WhatsApp එකෙන් එන්නේ මෙන්න මෙතනින් ඔයාලගේ යාළුවෝ ඔයාට ෂෙයා කරන ලින්ක්ස් තමයි. ඉතින් මෙන්න මෙතනින් මේ කහපාට invite new app users කියන එක ටච් කරලා ඔයාට උනත් ඔයාගේ යාළුවන්ට මේකේ ලින්ක් එක ෂෙයා කරන්න පුළුවන්. ඉතින් මේක ලින්ක් එක ෂෙයා කරා විතරක්ම කියලා මෙන්න මේක 100%ක් පිරෙන්නේ නෑ. ඔයාගේ මෙන්න මේ දෙන ලින්ක් එක හරහා ඔයාගේ යාළුවා මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා, ඒ කියන්නේ ටෙමු වෙබ්සයිට් එකට ගිහිල්ලා ටෙමු ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ඔයාගේ යාළුවා Gmail එකෙන් ඇකවුන්ට් එකක් හදාගන්න ඕනේ. අන්න එහෙම කරොත් විතරයි මෙන්න මේක පිරෙන්නේ. ඉතින් මේකේ 100% යන්න එක්කෙනෙක් විතරක් මදි. මං හිතන තරමේ ඒක දශම ගණන් හිටක් පිරෙනවා. අඩුම ඔයාලට 5ක් 6ක් 10ක් අන්න ඒ වගේ ගණනක් එන්න පුළුවන්. සමහරක් අයට 5ක් වෙන්නත් පුළුවන්. සමහරට අය 3 4 අන්න ඒ වගේ යන්නත් පුළුවන්. එහෙම කරන්න තියෙන්නේ ඔයාලා මෙන්න මේ 100% පිරව ගන්න ඕන. ඉතින් ආපහු කියනවා මෙන්න මේ invite new app users කියන එක ටච් කරලා ඔයාගේ යාළුවන්ට මෙන්න මේක ලින්ක් එක ෂෙයා කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් QR code එකක් වගේ අයිකන් එකක් තියෙනවා. අන්න ඒක ටච් කරපුවාම ඔයාට ඔයාගේ Temu account එකේ ඉන්වයිට් කරන්න පුළුවන් QR code එකක් තියෙනවා. මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් QR code එකක් තියෙනවා. ඒ වගේම තමයි ඒකෙන් කරන්න තියෙන්නේ ඔයාලට වෙන ෆෝන් එකක් අරගෙන ඔයාලට මෙන්න මේ QR code එක ස්කෑන් කරලා Temu app එක ඩවුන්ලෝඩ් කරපුවාම ඔයාට මේකේ 100% පිරෙන්න පුළුවන්. ඒ කියන්නේ 100% පිරෙන්නේ නෑ, මං අර කලින් කිව්වා වගේ 99% කියන එක දශම ගාණක් වගේ වැඩි වෙන්න ඉඩ තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන යට කෝඩ් එකක් තියෙනවා. 66යි 45යි 39යි 99යි 3 කියලා මගේ කෝඩ් එකක් තියෙනවා. ඉතින් මේ කෝඩ් එකෙන් කරන්නේ ඔයාගේ යාළුවෙක් හිතමුකෝ Temu app එක ඩවුන්ලෝඩ් කරා කියලා. ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් වෙනවා උඩින්ම Temu app එකේ ඔයාලා කැමති ප්‍රොඩක්ට් එකක් සර්ච් කරලා ගන්න තැනක් තියෙනවනේ. අන්න එතනින් ඔයාගේ යාළුවා මෙන්න මේ ඔයාගේ කෝඩ් එක ටයිප් කරොත් එයාට මෙන්න මේ ෆ්‍රී ගිෆ්ට් දිනා ගන්න තැනට එයාලා ලොග් වෙනවා. එහෙම ලොග් වුණාම තමයි ඔයාලට මෙන්න මේ 99% කියන එක කීයක් හරි පිරෙන්නේ. ඉතින් ඔන්න ඔහොම තමයි මෙන්න මේකේ වැඩේ සිද්ධ වෙන්නේ. ඉතින් මේක 100%ක් ඇත්ත. මේක 100%ක් පිරුණාම ඔයාලට අනිවාර්යෙන් මේ ටෙමු එකේ දෙන මේ ෆ්‍රී අයිටම්ස් හතරක් තියෙනවනේ මට නම් සමහරක් අයට තුනක් වෙන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ ටෙමු ඇකවුන්ට් එකෙන් දෙන අපිට ෆ්‍රී අයිටම්ස් හතර ඔයාලා මෙන්න මේ 100% පිරුණාට පස්සේ අනිවාර්යයෙන්ම ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මගේ යාළුවෝ පමහ එහෙම ගෙන්නලා තියෙනවා. ඉතින් මාත් එකක් දැම්මා. බලමු මගේ ඇකවුන්ට් එකේ මම දාපු එක ආවට පස්සේ අන්බොක්සින් වීඩියෝ එකකුත් මම ඔයාලට අරන් එන්නම්. ඉතින් මං හිතනවා අද ගෙනාව වීඩියෝ එකෙන් ඔයාලා කොහොමද ටෙමු එකේ ඇකවුන්ට් එකක් හදාගන්නේ, ඒ වගේම තමයි ටෙමු එකේ කොහොමද අපි ෆ්‍රී ඔඩර්ස් ගෙන්න ගන්නේ කියන එක ගැන ඔයාලා ගොඩක් හොඳ දැනීමක් ඇති වෙන්න කියලා. ඉතින් ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම පල්ලෙහෙන් තියෙන subscribe button එකත් click කරගෙන ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් all press කරොත් තමයි මේ වගේ වටින වීඩියෝ notification මාර්ගයෙන් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් ඉතින් මේ වගේ වටින වීඩියෝ එකකින් ආයෙ හම්බ වෙනකන් මම මගේ යාළුවෝ හැමෝගෙන්ම සමු ගන්නවා. මගේ යාළුවෝ හැමෝටම එහෙනම් ජය වේවා..